මේ පැත්තෙන් ඉන්න අපේ තරඟකාරයෝ ටික. මේ පැත්තෙන් ඉන්න අපේ තරඟකාරයෝ ටික. ඉතින් ඕනේ අපේ තරඟේ නීති ටික තමයි මේ එක, මාව දැක්කොත් අවුට් නෑ. මං ඔයාලව අල්ලන්න ඕනේ. මං ඔයාලව ඇල්ලුවොත් එහෙම ඔයාලව මං මේ හිර කූඩුවට දානවා. ඉතින් යාළුවනේ අපි මේ තරඟෙන් දිනන එක්කෙනාට රුපියල් 1000ක් දෙනවා. එහෙනම් ගේම් එක පටන් ගමු. කට්ටිය ටික හැංගුණා. ඉතින් අපි යන් හොයන්න යාළුවා. මං දැක්ක මේට තමයි ගියේ. අපි යන්. මේට ගියේ. අපි අර හිර කූඩුවක් හදලා තියෙනවනේ. හිර කූඩුවක් හදලා තියෙනවනේ. හිර කූඩුවට තමයි අපි දාන්නේ මේ අවුට් වෙන එක්කෙනා එහෙම. මුලින්ම දිනන එක්කෙනා රුපියල් 1000ක් දෙනවා. ඔයාලට වීඩියෝ එක කිව්වනේ. එහෙම තමයි අපි යමු හොයන්න. බල්ලෝ කෑ ගහන් ඉන්නවා එහෙනම් කවුරු හරි. එක්කෙනෙක්ව දැකලා ආවට. ඔක්කොම එක තැන ඉන්නේ යාළුවනේ. එහෙම දෙන්නේ නෑ. මේ මගේ අතින් අර කට්ටියව අල්ලගන්න බැරි වුණා. ඔක්කොම පැනලා ගියා. මගේ අතින් කැම්ප් එක මොකද්ද වුණා. කමක් නෑ, අපි පසුතැවෙන්නේ නෑ. අපි යනවා හොයන්න. මේ පැත්තේ ඇති අනිවාර්යෙන්. මගේ අතින් කැම්ප් එක මිස් වුණාට පස්සේ ඔක්කොම දීලා ගියානේ. එකෙක්වත් නෑ ඇහැට පේන්නේ. අපි බලමු. මේ ගෙදරට ගියත් දන්නේ නෑ, බලමුකෝ. මේ හරිය ඉන්න ඕනේ අනිවාර්යෙන්. යාළුවනේ කවුරුත් ඒ පැත්තේ නෑ. ඉතින් ඒක නිසා මම වීඩියෝ එක ගත්තේ නෑ. කඩ කඩ තමයි වීඩියෝ එක දෙන්නේ. අපි එහෙනම් එක්කෙනෙක් හම්බෙච්ච ගමන් මං දැක්ක ගමන් සෙට් වෙන්නම්. එහෙනම් යාළුවනේ අපි දැක්ක ගමන් සෙට් වෙමු. යාළුවනේ මේ කට්ටිය ඉස්සෙල්ලා වගේම අතන මෙතන හැංගිලා නෙමෙයි. මං ෂේප් යන්න. අත්තර වෙලා. අයිනා ටයිම් එක දෙන්නේ. ආ විනාඩි 10ක් දෙන්න දෙන්න පයින්න. එහෙම නම් දෙන්නේ නෑ. යාළුවනේ මම එකෙක් අල්ලගෙන මේ වීඩියෝ එක ගන්න. එකෙක් අල්ලගෙන අල්ලගන්න. මූ අල්ලගත්තා යාළුවනේ. යාළුවනේ මේ අල්ලගත්ත මෙයාව. බෑ බෑලු. ඉතින් යාළුවනේ ඉතින් මෙයාවත් දැන් හිර කූඩුවට සැපේ ඉන්න. දුකයි යාළුවේ. එයාට දුකයිලු අපි යන් ආයේ මේ කට්ටිය ඉන්න වෙලාවට සෙට් වෙමු. අපේ පළවෙනි සිරකරු දැම්මා ඇතුළට. ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? හරිම දුකයි මට. එයාට දුකයිලු. එහෙනම් අපි තව කට්ටිය එක්ක සෙට් වෙමු. ඒ කියන්නේ මේ අනිත් කට්ටියත් එද්දි මේ බලමු. මාත් එක්ක සහකාරයෙක්ට ගත්තා මෙයාව. මට අමාරුයි වීඩියෝ එකක් දික් වෙනවා. කැම් එකට මොකද්ද දෙනව යාළුවනේ? එයා හම්බුණා. දාන්න හිර කූඩුවට. එහෙනම් හිර කූඩුවේ සෙට් වෙමු. මේ අපේ දෙවෙනි හිරකාරයා ඉන්නේ ඉතින් මේ ඉන්නේ එයා. ඉතින් ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? දුකයි ඉතින් 1000ක් නෑ. නෑ නෑ අපේ දෙවෙනි හිරකාරයා. මේ ඉන්නේ අපේ දෙවෙනි හිරකාරයා. නෑ නෑ බෑ. මේ ඉන්නේ අපේ අයියෝ අල්ලගත්තා. කට් කරා. අපේ හිරකාරයෝ ටිකක් ඉන්නවා. දුකයි යාළුවනේ 1000ක් නෑ. ඉතින් තරඟේ වීරයා අපි දැනට තෝරගෙන ඉවරයි. ඉතින් මේ ඉන්නේ තරඟේ වීරයා. ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? හරිම සතුටුයි දැන් මට 1000 හම්බ වෙනවා. හරි එහෙනම් අපි සෙට් වෙමු සල්ලි දෙන වෙලාව. යාළුවනේ අපි මෙන්න මේ රුපියල් 1000 දෙනවා. ඉතින් ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? සැබෑ සද සබ් කරගෙන යන්න. ඉතින් යාළුවනේ අපේ YouTube channel එක සැබෑ විත් සද්දා. එහෙනම් අපේ YouTube channel එක සබ් කරන් යන්න. එහෙනම් තව වීඩියෝ එකකින් සෙට් වෙමු..